ඉතින් මේ වගේ මයික් පාවිච්චි කරපු කාලේ දැන් ඉවරයි. ඔයාටත් පුළුවන් ඔයාගේම වීඩියෝ ක්ලිප් එකක නොයිස් අයින් කරලා ගොඩක් ක්වොලිටියට AI කරා හදාගන්න. ඉතින් ඔයාට මෙන්න මේ වෙබ්සයිට් එක යූස් කරන්න පුළුවන්. මම කියලා දෙන්නම් කොහොමද මේ වෙබ්සයිට් එක යූස් කරන්න කියලා. ස්ටෙප් නම්බර් 1 තමයි ඔයා මුලින්ම ඔයාගේ සර්ච් බාර් එකේ clear voice AI කියලා මෙන්න මේ විදිහට සර්ච් කරගන්න. සර්ච් කරාට පස්සේ එන පළවෙනි සර්ච් රිසල්ට් එකෙන් එන වෙබ්සයිට් එකට යන්න. ඉතින් කියන්න ඕනේ මේ වෙබ්සයිට් එක විනාඩි 30ක් තමයි ෆ්‍රී හම්බ වෙන්නේ. ඒත් ප්‍රශ්නයක් නැහැ. ඔයාට මෙතනදී ඕන තරම් ඊමේල් කනෙක්ට් කරලා අපිට මේක යූස් කරන්න පුළුවන්. ඊළඟට අපිට වෙල්කම් මැසේජ් එකත් එක්ක already upload my files කියලා වැටෙනවා. ඉතින් ඔයා මෙතනදී ඊළඟට ඔයාගේ ෆයිල් එක අප්ලෝඩ් කරගන්න ඕනේ. මම දැනට ඔයාට පෙන්නන්න ඕන නිසා normally මගේ desktop එකේ තියෙන ෆයිල් එකක් මෙතනට අප්ලෝඩ් කරලා මේ enhance audio only කියන බටන් එක උඩ ක්ලික් කරගන්නවා. මෙතනදී ඔයාගේ background එකේ තියෙන noise ඔක්කොම මෙතනදී අයින් වෙනවා. අයින් වෙලා ඔයාට හොඳ full complete video එකක් මෙතනදී එයාලා export කරලා දෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාට එතනින්ම download කරගන්නත් පුළුවන්.